නිරෝගිමත් දවසක් වේවා සියලු දෙනාට. අද අරන් ආවේ රසම රස උදෑසන ආහාරය. ඒ කියන්නේ මිනි පැන්කේක්. මිනි පැන්කේක් කොහොමද හදාගන්නේ කියලා බලන්න. මගෙත් එක්ක වීඩියෝ එකට ගිහිල්ලා බලමු. එහෙනම් අපි යමු වීඩියෝ එකට. මුලින්ම අපිට අවශ්‍ය වෙන මේ සඳහා පිටි කප් එකක් අරන් තියෙනවා. ඒ වගේම සීනි මේ සැඳි 3යි, බිත්තර එකක් අරන් තියෙනවා. කිරි කප් භාගයක් අරන් තියෙනවා. ෆ්‍රෙෂ් මිල්ක් උනත් ගන්න පුළුවන්. තෙල් මේ සැඳි 2යි, බේකින් පවුඩර් තේ හැඳි 1යි, ලුණු අවශ්‍ය ප්‍රමාණයට රසය අනුව ගන්න පුළුවන්. මුලින්ම මෙන්න මේ විදිහට භාජනයකට අපි බිත්තරේ කඩලා දා ගන්නවා. ඊට පස්සේ අපි සීනි ටිකත් ඒකටම දාලා මේක හොඳට කලවම් කරගන්නවා. මේ විදිහට කලවම් කරගත්තට පස්සේ ටික එකතු කරගන්නවා. ඒකත් අපි නැවත මෙන්න මේ විදිහට හොඳට කලවම් කරගන්නවා. ඊට පස්සේ අපි ගත්ත තෙල් ටික මේකට එකතු කරනවා. එළවලු තෙල් තමයි මම අරන් තියෙන්නේ. ඊට පස්සේ අපි කරන්නේ පෙනේරයක් අරගෙන පාන් පිටි ටික වගේම බේකින් පවුඩර් ටිකත් මේකටම දාලා අපි හොඳට පෙනේරෙන් හලා ගන්නවා. අපි අර කලින් කලවම් කරගත්ත භාජනයටම. දැන් අපි ඒක හොඳට මෙන්න මේ විදිහට කලවම් කරගන්න ඕනේ. මෙන්න මේ විදිහට හොඳට මිශ්‍රණයක් එනකන් අපි කලවම් කරගත්තට පස්සේ පෑන් එකක් ලිපේ තියාගන්න ඕනේ අපි. ඒ ලිපේ තියාගන්න අතරතුර මෙන්න මේ විදිහට පයිපින් බෑග් එකකට අපේ මිශ්‍රණය එකතු කරගත්තාට පස්සේ පෑන් එක රත් වෙන ගමන්ම මෙන්න මේ විදිහට තෙල් ටිකකුත් ආලේප කරගන්න අමතක කරන්න එපා. මෙන්න මේ විදිහට තෙල් ටික අපි හොඳට ගාගත්තට පස්සේ අපි පයිපින් බෑග් එකට දාගත්ත මිශ්‍රණයෙන් මෙන්න මේ විදිහට Tamanට අවශ්‍ය ප්‍රමාණයට පැන්කේක් ටික හදාගන්න තමයි තියෙන්නේ. ඉතින් ඇත්තටම මේක පොඩ්ඩන්ට රස කර කර කන්න පුළුවන් කෑමක් තමයි. චොක්ලට් ක්‍රීම් එකක් එහෙම නැත්නම් පැණි එක්ක මේක නියමටම මැච් වෙනවා. පැත්ත පිච්චුනාට පස්සේ අපි මේකේ අනිත් පැත්තත් හරවලා දෙපැත්තම හොඳට පුච්ච ගන්න ඕනේ. මෙන්න මේ විදිහට. අපි පෑන් එකට තෙල් ගහලා තියෙන නිසා අපිට මේක ලේසියෙන්ම අනිත් පැත්ත හරව ගන්න පුළුවන්. දෙපැත්ත හොඳට පිච්චුනාට පස්සේ මෙන්න මේ විදිහට අපි ඒක පෑන් එකෙන් ඉවත් කර ගන්නවා. අර කලින් කිව්වා වගේ මේකේ රස තවත් වැඩි වෙන්නේ චොක්ලට් සිරප් එකක් එක්ක එහෙම නැත්නම් පැණි එක්ක තමයි. ඉතින් මේ විදිහට හදපු මිනි පැන්කේක් ගැන ඔයාලට මොකද හිතෙන්නේ? පහලින් කමෙන්ට් කරන්න. වීඩියෝ හොඳ නම් ලයික් එකක් දාලා තව කෙනෙක්ට බලන්න ෂෙයා කරන ගමන්ම තාමත් මාව සබ්ස්ක්‍රයිබ් කරපු නැති කෙනා දැන්ම සබ්ස්ක්‍රයිබ් කරලා බෙල් අයිකන් එක ක්ලික් කරලා තියාගන්න. ඉතින් මේ වගේ තවත් රසවත් වීඩියෝ එකකින් ඉක්මනින් හමු වෙනතුරු අදට මම ගිහින් එන්න. සියලු දෙනාටම නිරෝගිමත් දවසක් වේවා. මතකනේ ගෙදරටලා ඉන්න. ඇවිදින්න කොහෙවත් යන්න එපා. මාස්ක් එක අනිවාර්යෙන්ම දාන්න. තමන්ගේ ආරක්ෂාව තමන්ම හදා ගන්න ඕනේ. එතකොට ඉබේම සියලු දේ සාර්ථක වේවි. අදට මම ගිහින් එන්න. ජය වේවා.